විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ සංකල්පයක් මත ක්‍රියාත්මක වන සක්වල සුහුරු පන්තිකාමර ලබා දීමේ වැඩසටහනේ 207 වැනි අදියර ඊයේ පැවැත්ුණා. ඒ ගම්පහ වැලිවේරිය ඇඹරළුව උතුර මහා විද්‍යාලයේදී. එහිදී එම විද්‍යාලයට රුපියල් 11,77,000 වටිනා සුහුරු පන්තිකාමරයක් පරිත්‍යාග කිරීමට විපක්ෂ නායකවරයා කටයුතු කළා. අපි රටක් හැටියට නව තාක්ෂණය වැළඳ ගන්නට, දූ දරුවන්ට සයිබර් ස්පේස් එකේ ඉඩ ප්‍රස්තාව අරන් දෙන්නට, සුහුරු ගෝලීය පුරවැසි අපි බිහි කරන්නට, සංවෘත දූපතක මානසිකත්වෙන් ප්‍රාකාර බැඳගත් වැහිච්ච රටක් තුළ ඉඳගෙන අපි තමයි හොඳ, අපි තමයි සූරයෝ, අපි තමයි වීරයෝ කිය කිය කැඩපතක් ඉදිරියේ රංගන දැක්වුවට පළක්වන්නේ නැහැ. අපි දැනුම කේන්ද්‍රීය ලෝක ශූරීන් බවට පත්වෙන්නට ඕන. සමහරු මට බනිනවා රට වටේ යනවලු පාසල් වලට බෙද බෙද බෙදිල්ලෙන් රටක් හදන්න බැහැල්. මේවා සාපරාධී ක්‍රියාවන්ද? මම කරන්නේ වරදක්ද? බෙදලා හරියන්නේ නැහැ. කවුද මෙහෙම කියන්නේ? මෙහෙම කියන්නේ තමන්ගේ දරුවන්ට පෞද්ගලික අධ්‍යාපනයෙන් හොඳ එකෙන් බෙදා ගන්න තාත්තලා. ඒගොල්ලෝගේ දරුවෝ යන්නේ ප්‍රයිවට් ස්කූල්ස්, ඉන්ටර්නැෂනල් ස්කූල්ස්. ඒගොල්ලෝ ගන්නෙ ප්‍රයිවට් යුනිවර්සිටිස් වල ඩිග්‍රීස්. හැබැයි ඉතින් වේදිකාවට නැග්ගහම නිර්ධන පන්තියේ කියයි, දුප්පතුන් පෝසතුන් බවට පත් කරනවායි කියයි. ඔක්කොම කයිවාරුව විතරයි. තමන්ගේ දරුවන්ට සුපිරි අධ්‍යාපනයක්, 41,00,000 දූ දරුවන්ට පහළ මට්ටමක අධ්‍යාපනයක් ලබා දෙන්නට ඇයි මෙච්චර කුහක? කුහක වෙන්න එපා. නිදහස් අධ්‍යාපනය අපි ශක්තිමත් කරනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.